ආයිබෝවන් ආදරණීය පුංචි දූල පුතාලා හැමෝටම. ඔන්න පුංචි පැටවුනේ අද ටීචර් මේ ආවේ ලස්සන අලුත් පාඩමක් අරගෙන. දැන් පුංචි දූල පුතාලා සූදානම් වෙලා නේද ඉන්නේ පාඩම ඉගෙන ගන්න? ඔව් පුංචි දූල පුතේ අද ටීචර් උගන්වන්න හදන පාඩමට ඔයාලා ගොඩාක් ආස වෙයි. ටීචර් ලස්සනට පාඩම කියලා දෙනවා. ඔන්න පුංචි දූල පුතේ අද අපි වචන ලියන්නයි හදන්නේ. දැන් ලොකු ළමයිනේ දැන් වචන ලියන්න පුරුදු කරන්නයි හදන්නේ. අද පුතේ අපි ලියන්නේ පිල්ලම් එකක්වත් යෙදෙන්නේ නැති වචන තමයි ලියන්නේ. එතකොට පිල්ලම් එකක්වත් යෙදෙන්නේ නැති අකුරු දෙකේ වචන තමයි පුතේ අද ලියන්නේ. එතකොට අපි මේවට කියනවා පිලි රහිත අකුරු දෙකේ වචන. පිලි රහිත වචන. පිල්ලම් නැහැ. අකුරු දෙකේ වචන. ඔන්න පුංචි දූල පුතාලාට අද ටීචර් ගණන්නේ පිලි රහිත අකුරු දෙකේ වචන කියන්නේ කොහොමද? එතකොට ලියන්නේ කොහොමද කියන එක තමයි අද ඉගෙන ගන්න හදන්නේ. හරි. ඔන්න දැන් ටීචර් බෝඩ් එකේ ලියනවා පුතේ පිල්ලම් නැති වචන. ඒ කියන්නේ අකුරු දෙකේ වචන. පිල්ලම් නැති අකුරු දෙකේ වචන. පුංචි දූල පුතාලාට දැන් පිල්ලම් නැති නිසා අකුරු ඔක්කොම අඳුරන නිසා ටීචර් ලියන වචන ගලපලා කියවන්න උත්සාහ කරන්න ඕනේ. ඔන්න බලන්න ටීචර් ඉස්සෙල්ලාම ලියන්නේ මොකද්ද කියලා. නපුරු දැන් අඳුරනවා. දැන් පුංචි දූල පුතාලා කියවන්න ඕනේ. බලන්න පුතේ ටීචර් ලියුවේ ගා ල ගල්ල. ඔන්න පිල්ලම් එකක්වත් නැහැ මේකේ නේද? මේ අකුරු දෙකටම පිල්ලම් නැහැ. අකුරු දෙකක් තියෙනවා පිල්ලම් නැහැ. ගල්ල. ඔන්න මම ගල මෙතනින් ඔන්න අඳිනවා. මේ තියෙන පුතේ ගල්ල. හරි. ඔන්න බලන්න පුතේ ඊළඟට මම ලියුවා ගස ගස. බලන්න පුතේ මේ අකුරු දෙකටම පිල්ලම් ඇවිදින්න නැහැ නේද? එතකොට පිල්ලම් රහිත අකුරු දෙකේ වචනයක්. ගස ගස. ඔන්න පුංචි දූල පුතාලට පුළුවන් මේ විදිහට ලියන ගමන් ලස්සනට පුතේ රූපات අඳින්න. ඒ ගසක් අඳලා පාට කරන්න ලස්සනට දැන් පුළුවන්. ඊට පස්සේ බලන්න පුතේ දර. ඔන්න මේකට එක පිල්ලමක්වත් යෙදිලා නැහැ. දර. පිල්ලම් නැහැ නේද කොහේවත්? පිල්ලම් නැහැ. පිල්ලම් නැතුව ඉන්නේ අකුරු දෙකක්. ඊට පස්සේ බලන්න අල ඊට පස්සේ වචනේ බලමු මම. ඔන්න පුතේ අපි ආයෙත් බලමු මේ වචන ටික. ගල්ල ගස දර අල මම. මේ එකම වචනේ මේ වචන කොහේවත් පුතේ මේ අකුරු වල මේ වචන වල පිල්ලම් යෙදිලා නැහැ. එහෙනම් අකුරු දෙක තියෙන වචන තමයි මේ තියෙන්නේ. එහෙනම් පුතේ මේ තියෙන්නේ පිල්ලම් රහිත අකුරු දෙකේ වචන. ඔන්න මම දැන් චූටි වැඩක් දෙනවා පුංචි දූල පුතාලට තනියම කරන්න. බලන්න ඊළඟට ටීචර් කරන්න කියන වැඩේ මොකක්ද කියලා. ඔන්න බලන්න පුතේ මෙන්න මේ රවුම ඇතුලේ ඉන්නවා අපේ අකුරු යාළුවෝ කීප දෙනෙක්. දැන් පුංචි දූල පුතාලට ප්‍රශ්නයක් ඇති මොකද්ද කරන්න තියෙන්නේ කියලා. පුංචි පැටවුනේ දැන් ඕගොල්ලෝ ඔක්කොම මොකක්ද දන්නවද කරන්න ඕනේ? පුතාලගේ පොත අරගෙන මෙන්න මේ රවුමේ ඇතුලේ තියෙන අකුරු යාළුවන්ගෙන් පුතේ අකුරු දෙක ගානේ ගලපලා පිල්ලම් නැති අකුරු දෙකේ වචන කිහිපයක් ඕගොල්ලෝ හදන්න ඕනේ. වචන කිහිපයක් නිර්මාණය කරන්න ඕනේ. දැන් පුංචි දූල පුතාලට පුළුවන්. ටීචර් ඔන්න උදාහරණයක් කියන්නම්කෝ. පුතාලට පුළුවන් ද අකුරයි ර අකුරයි එකතු කරලා දර කියලා හදන්න. අන්න ඒ වගේ වචන කිහිපයක් ඉක්මනින් බලන්න හදන්න. පුංචි දූල පුතාලට වෙලාව මදි නම් වීඩියෝ එක චුට්ටකට නවත්තලා පුංචි දූල පුතාලට පුළුවන් වචන ටික හදන්න. ඔන්න දැන්
ටීචර් පුංචි වෙලාවක් දෙනවා. හරි. දැන් පුංචි දූල පුතාලා වචන කිහිපයක් නිර්මාණය කරන්න ඇති. බලන්න පුතේ පුංචි දූල පුතාලා හදපු පොත දිහා මෙන්න මේ වචන ඕගොල්ලෝ හදලා තියෙනවද කියලා. බලන්න පුතේ ටීචර් ලියලා තියෙන වචන කිහිපය පිල්ලම් නැති, ඒ කියන්නේ පිලි රහිත අකුරු දෙකේ වචන. මේ ටීචර් ලියලා තියෙන්නේ අර රවුමේ ඇතුලේ තියෙන අකුරු යාළුවන්ගෙන් තමයි පුතේ මේ වචන කිහිපය හදලා තියෙන්නේ. ලියලා නැති වචන තියෙනවා නම් පුංචි දූල පුතාලට දැන් පුළුවන් පොත අරගෙන මේ වචන හිමින් ලියා ගන්න. ලියාගෙන හොඳින් කියවන්න පුරුදු වෙන්නත් ඕනේ. අපි බලමු පුතේ මේ වචන ටික කියවලා. කර, රස, කට, රට, දත, කත, පස, කහ, පහ, දර. දැන් පුංචි පැටවන්ට පුළුවන් වීඩියෝ එක තව ටිකක් නවත්තලා මේ වචන නැවත කියවලා බලන්න. අපි බලමු පුතේ ඊළඟට රූපත් එක්ක වචන ටිකක්, ලස්සන රූපත් එක්ක පිලි රහිත අකුරු දෙකේ වචන ටිකක්. මේ බලන්න. පා, හා, පහ. හත, හත. අපි ඊළඟ වචනේ බලමු මොකක්ද කියලා. මල, මල. රූපත් එක්ක තියෙනකොට හරිම ලස්සනයි නේද? ඔන්න අපි ඊළඟ වචනේ බලමු. ඉර, ඉර. පුංචි දූල පුතාලටත් පුළුවන් ලස්සන රූප ඇඳලා මේ වචන ලියා ගන්න. උල, උල. අපි ඊළඟ වචනේ බලමු මොකද්ද තියෙන්නේ කියලා. අත, අත. දත, දත. දත. කට, කට. පය, පය. හොඳයි. දැන් ඔන්න පුංචි දූල පුතාලා ඒ වැඩ ටික ලස්සනට කරන්න ඇති. රූපත් බලන්න ඇති. එහෙනම් පුතේ දැන් මෙන්න මේ ටීචර් දුන්න වචන විතරක් නෙමෙයි පුතේ. තව කතන්දර පොත් වලින් දැන් අපේ පිල්ලම් වලින් වචන හෙව්වා වගේ මේ වගේලුත් වැඩක් තියෙනවා පුංචි දූල පුතාලට. පුංචි පැවරුමක් තියෙනවා. පුංචි දූල පුතාලා කියවන පොත්පත් හැම එකකින්ම පුතේ පිලි රහිත අකුරු දෙකේ වචන ලයිස්තුවක් හදා ගන්න ඕනේ. තනි රූල් පුතේ ලස්සනට පහලට ලියන්න ඕනේ. එතකොට රූප අඳින්න පුළුවන් නම් ලස්සනට රූපත් අඳින්න. එහෙනම් පුතේ අද ටීචර් කියලා දුන්නේ පිල්ලම් යෙදෙන්නේ නැති. ඒ කියන්නේ පිලි රහිත අකුරු දෙකේ වචන. අපි එතකොට අකුරු දෙකේ වචන කියවුවා, ලිව්වා, රූපත් ඇඳා නේද? ගොඩක් දේවල් කරා. දැන් පුංචි දූල පුතාලට මේ පාඩම හොඳින් තේරුම් යන්න ඇති. එහෙනම් පුතේ අපි ඊළඟ පාඩමේ හම්බ වෙන්නේ පිලි රහිත අකුරු තුනේ වචන. දැන් දෙකේ වචන පුළුවන් නේ. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනවා පුතේ පිලි රහිත අකුරු තුනේ වචන. පුංචි දූල පුතාලා අනිවාර්යෙන් මේ වීඩියෝ එකත් නරඹන්න. එහෙනම් අපි මේ වීඩියෝ එකෙන් හම්බ වෙනකන් ඔයගොල්ලෝ හැමෝටම ආයුබෝවන්.